ඇයි ඔය පරක්කු? ඇයි ඔය පරක්කු? මම අද ටිකක් පරක්කු වෙලා නැගිට්ටා. ඇයි? ඊයේ රෑ මම නිදි මැරුවා. ඇයි ඔයා මොනවද කළේ? මල ගෙදරක ගියා. අපේ අල්ලපු ගෙදර. එයා කොහොමද මැරුණේ? සියදිවි නසාගෙන. අද කතාව තමයි මම ඔය ගෙනාවේ. ඉතින් මම ටිකක් වෙනසක් කරන්න ඕනේ කියලා හිතුවා. ඉතින් දිගටම බලන්න වෙනස මොකද්ද මම කියලා කියන්න යන්නේ නැහැ. දිගටම ඉවර වෙනකම් වීඩියෝ එක බලන්න. අද වෙනදාටත් වැඩිය ඇත්තටම ගොඩක් හොඳයි කියලා හිතනවා මට. වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් subscribe කරගෙනම යන්න. මම ප්‍රියංකර chatterbox YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. ඇයි ඔයා අද පරක්කු? Why are you getting late? Why are you getting late? මම අද ටිකක් පරක්කු වෙලා නැගිට්ටේ. I got up somewhat late today. I got up somewhat late today. ඇයි? Why? ඊයේ රෑ මම නිදි මැරුවා. Last night I broke rest. Last night I broke rest. ඇයි? ඔයා මොකද කළේ? Why? What did you do? Why? What did you do? මල ගෙදරක ගියා. Went to a funeral. Went to a funeral. අපේ අල්ලපු ගෙදර. At our next door. At our next door. කොහොමද ඔහු මැරුණේ? How did he die? How did he die? ඔහු සියදිවි නසාගෙන. He has committed suicide. He has committed suicide. ඇයි ඔයා කන්න පරක්කු? Why are you getting late to eat? Why are you getting late to eat? ඇයි ඔයා ගේන්න පරක්කු? Why are you getting late to bring? Why are you getting late to bring? ඇයි ඔයා උයන්න පරක්කු? ඇයි ඔයා උයන්න පරක්කු? Why are you getting late to cook? Why are you getting late to cook? ඇයි ඔයා නාගන්න පරක්කු? ඇයි ඔයා නාගන්න පරක්කු? Why are you getting late to have a bath? Why are you getting late to have a bath? අද මම ආවේ ටිකක් පරක්කු වෙලා. I came somewhat late today. අද මම ආවේ ටිකක් පරක්කු වෙලා. I came somewhat late today. මම ඊයේ ආවේ ටිකක් පරක්කු වෙලා. I came somewhat late yesterday. I came somewhat late yesterday. මම පෙරේදා ආවේ ටිකක් පරක්කු වෙලා. මම පෙරේදා ආවේ ටිකක් පරක්කු වෙලා. I came somewhat late the day before yesterday. I came somewhat late the day before yesterday. මම හෙට එනකොට ටිකක් පරක්කු වෙයි. මම හෙට එනකොට ටිකක් පරක්කු වෙයි. I will come somewhat late tomorrow. I will come somewhat late tomorrow. මම අනිද්දා එනකොට ටිකක් පරක්කු වෙයි. මම අනිද්දා එනකොට ටිකක් පරක්කු වෙයි. I will come somewhat late the day after tomorrow. I will come somewhat late the day after tomorrow. wedding එකකට ගියා. wedding එකකට ගියා. went to a wedding function. went to a wedding function. කොටහළු මගුලකට ගියා. කොටහළු මගුලකට ගියා. went to a puberty ceremony. went to a puberty ceremony. ශ්‍රමදානයකට ගියා. ශ්‍රමදානයකට ගියා. went to a ශ්‍රමදාන campaign. went to a ශ්‍රමදාන campaign. ලේදන් දීමකට ගියා. ලේදන් දීමකට ගියා. went to a blood donation. went to a blood donation. ඊයේ රෑ මම නිදි මැරුවා පාඩම් කරන්න. ඊයේ රෑ නිදි මැරුවා මම පාඩම් කරන්න. last night I broke rest to study. last night I broke rest to study. මම ඊයේ රෑ නිදි මැරුවා චිත්‍රපටියක් බලන්න. මම ඊයේ රෑ නිදි මැරුවා චිත්‍රපටියක් බලන්න. last night I broke rest to watch a movie. last night I broke rest to watch a movie. ඔයා මොනවද ගෙනාවේ? ඔයා මොනවද ගෙනාවේ? What did you bring? What did you bring? ඔයා මොනවද කෑවේ? ඔයා මොනවද කෑවේ? What did you eat? What did you eat? ඔයා මොනවද විකිණුවේ? ඔයා මොනවද විකිණුවේ? What did you sell? What did you sell? ඔයා මොනවද දුන්නේ? ඔයා මොනවද දුන්නේ? What did you give? What did you give? What did you throw? What did you throw? ඔයා මොනවද විසි කරේ? What did you throw? ඔයාලට ගොඩක්ම පැහැදිලි වෙන විදිහට මම කියලා දුන්නා. ඉතින් මම හිතනවා මේකනොත් ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. මේ වීඩියෝ එක අවසානයේට ලඟ වුණා. ඉතින් ඔබට සුබ දවසක්.